සුබදසක් කියලා පිළිගන්නවා. ඔයාලත් මගේ YouTube channel එකට. අද කතා කරන්න යන්නේ ටෙරාස්යෙන් ඉන්න අලුත්ම gadget එකක් ගැන තමයි. මේක තියෙන Bluetooth speaker එකක්. මේක මම ගත්තේ රුපියල් 1200කට. හරි. අපි නම් මේක unbox බලමු. හරි යාළුවෝ නැති ඊට පස්සේ ඔයාලට මුලින්ම මේක බලා ගන්න පුළුවන් අපේ Bluetooth speaker එක. ඒකේ තියෙන ಜಾති ටිකයි ඒක අදාළ විස්තර ටිකයි මේ පැත්තෙන් දාලා තිනවා. ඊට පස්සේ ඔයාලට මෙතන පල්ලෙහෙන් බලා ගන්න පුළුවන් මේකේ තියෙන ಜಾති ටිකයි rechargeable battery කියන එකයි Bluetooth කියන එකයි USB කියන එකයි FM radio කියන එකයි. ඊට පස්සේ ඔයාලට මේක මෙතනින් පෙන්නනවා මේකේ අදාළ keys ටිකේ ඒක මොකටද වැදගත් වෙන්නේ කියන එක. හරි ඊට පස්සේ ආයේ මේ පැත්තේ උඩින්ම තියෙනවා ඒ වර්ගය තියෙනවා. හරි යාළුවෝ අපි මේක ඕපන් කරගෙන බලමු. හරි ඉතින් ඔයාලට මෙහෙම මුලින්ම ඕපන් කරගත්තාම මේක පේනවා ඇති. ඉටි කවර් එක දාලා තමයි තියෙන්නේ. හරි අපි දැන් මේක එළියට ගමු. ගත්තට පස්සේ ඔයාලට පේනවා ඇති ටිකක් බරයි ටිකක් සාමාන්‍ය ලොකුයි. ඒතර ඒක නම් මාර්මු ලුක් එකක් තියෙනවා. අතට ගත්තාම හොඳට අතට ඒක අහු වෙනවා. මේ ප්ලාස්ටික් වලින් තමයි හදලා තියෙන්නේ. උඩින් තියෙනවා මයික්‍රෝ charging port එකයි pen drive ගන්න එකයි micro SD card එකයි on off switch එකයි. හරි ඉතින් මේක ඇත්තටම සවුන්ඩ් ක්වොලිටි එකත් හොඳට ඇති කියලා හිතනවා. බලමු මේකේ සවුන්ඩ් ක්වොලිටි එක කොහොමද කියලා ඉස්සරහට. හරි යාළුවනේ අපි මේක ඔන් කරගෙන බලමු මේකේ සවුන්ඩ් එක කොහොමද කියලා. ඔයාලට මේක බලා ගන්න පුළුවන් LED light system එකකුත් මේකේ තියෙනවා. ඒක අපිට on off කරන්න පහසු ගමන් නැහැ. ඉතින් රුපියල් 1200 ගානකට මම හිතනවා මේක ගොඩක් හොඳයි කියලා. අපි ඊට පස්සේ බලමු මේක ෆෝන් එකට කනෙක්ට් කරගෙන කොහොමද මේකේ සවුන්ඩ් එක කියලා. මේ ටික පැත්තකින් තියාගන්න. හරි ඊට පස්සේ ෆෝන් එක අරන් Bluetooth වලින් මේක කනෙක්ට් කරගන්න ඕනේ. ඔයාලට මෙතන පේනවා ඇති BT ස්පීකර් කියලා තියෙන්නේ මේක තමයි. හරි ඊට පස්සේ අරුන් කනෙක්ට් වුණා දැන්. හරි අපි දැන් මේකේ සින්දුවක් ප්ලේ කරලා බලමු මේකේ සවුන්ඩ් එක කොහොමද කියලා. හරි දැන් ඔයාලට ඇහෙනවා ඇති මේකේ සවුන්ඩ් එක. तर මාරම සවුන්ඩ් එකක් තියෙනවා. ක්වොලිටි එක ඉතින් වැඩිලා ක්වොලිටි එක හොඳටම තියෙනවා. කිසිම අපහසුතාවයක් නැහැ. Stranded in the open, dried out tears of sorrow, lacking all emotion, staring down the barrel, waiting for the final gates to open.
charge කරගන්න ඕනේ. පැය දෙකක් විතර යූස් කරන්න එක දිගට. Moving with the motion, following the light that sets me sound එක අඩු වැඩි කරන්න පුළුවන්. ඩිෆිකල්ටි එකෙන්. හරි යාළුවෝ ඉතින් වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් ඔයාලා channel එක subscribe කරලා එකතු වෙන්න. ඔයාලට මම මේ Bluetooth speaker ගන්න ඕන නම් මම මේකේ link එක පල්ලා description එකේ දාලා තියන්නම්. ඔයාලට හොඳයි කියලා හිතනවා නම් ඔයාලත් අරන් බලන්න. එහෙනම් සුබ දවසක්. moving with the motion, following the light that sets me free.